ලොකු අයියා උඹට අම්මා බත් කන්න එන්න කීවා. මට බඩගිනි නෑ කිව්වා කියාපන්. උඹ මාත් එක්ක නෝක්කාඩු කිව්වට කමක් නෑ බං ලොකු අයියා. ඒත් උඹ අම්මගේ හිතේම රිද්දන්න එපා. උන්දගේ හිත හොඳටම රිදිලා තියෙන අපි අර හීම්මාමලා කොල්ල තල වැටලා අපි නරක් වුණා කියලා. මං අය අම්මගේ හිත රිද්දන්න මොකවත් කියවුවා නෙමෙයි. මම හිතුවේ උඹත් අම්මට කේලම් කියනවද කොහොද? උඹ මේ මොනවද කියනවද දන්නේ නෑ බං ලොකු අයියා. අම්මා අර උණුවෙන් බඩගින්න බෙදලා තියෙදි මං උඹ එක්කන් යන්න ආවේ. තව කැක්කුම නිසා නෙමෙයිද කියපන්කෝ. මයේ හිත මලයා මොකකට හරි හොඳටම රිදිලා තියෙන්නේ බං. තදටම කෙරෙන්න ඕනේ කියනවනේ බං ලොකු අයියා මිනිහෙකුට හොඳටම තේරෙන්න. දැන් ඔබ මොලේ කල්පනා කරලා වැඩ කරපන්. දැන් මං බඩගින්නක් කන්න. කුලී ගෙදර වහලට දී සිංහල කුළු බිඳී නිල් තරු එළි හීන රටින් ගලා හැලෙන්නේ කුමාරියේ නුඹට කොහොම ඒක කියන්නේ ඒක කියන්නේ සිටු කුමාරියේ නුඹට සීතල අඳුනයි වේල් පටින් මිදුණු දාට වෙයි පිණි අපලයි.